ජාතිය රන් විමානක් වේ ආගම මිනි පහනක් වේ. ඉතින් ඒ කාලේ මහින්ද මහත්තයා අර ඡන්ද දෙන්නේ නෑ කාටවත්. මගේ කොට්ටාසේ මහින්ද රාජපක්ෂ මහත්තයාගේ බෝට්ටුවෙන් ආපු මේ අපේක්ෂකයා පරාද. මං ඒකෙන් මන්ත්‍රීවරයෙක් වෙලා මානක සභාවට පත් වුණා. ලංකාවට අපි හිතමු මත්ද්‍රව්‍ය ගේන මුල අපි දන්නේ නෑනේ. මේ මත්ද්‍රව්‍ය නිවාරණය කිරීමේ වැඩපිළිවෙලකට තමයි ඔළුව කොයි විදිහට කියන්නේ මේ ළමයි ටික වෙනුවෙන් මේක කරන්න. රත්නපුර නගරය කියන්නේ මම නම් දන්නේ නෑ මේ දේශපාලන අධිකාරිය මොනා කරාද කියලා. ඇත්තටම මේක මල නගරයක් වගේ. හවස 7න් 8න් පස්සේ මිනිස්සු නෑ. මල නගරයක් කියලා හැමතැනම ප්‍රචාර වෙලා තියෙන රත්නපුර මැණික්පුරය හොඳම නගරය බවට පත් කරන්න අවශ්‍ය මූලික අඩිතාලම ටික පවත්වන එක තමයි මගේ එකම අරමුණ.